මට මතකයි ලලිත් අපේ තාත්තා කුඹුරේ ඉඳලා මඩ පිටින් ගෙදර එන්නේ උදැල්ල කරේ තියාගෙන. අපේ ගේ ඉස්සරහා තමයි අපේ ලියද්ද තිබුණේ. කුඹුරු ලියදි ටික. තාත්තා මඩ හොදගෙන ඉන්නේ අපේ වත්තත් කුඹුරත් අතර ඇලක් තියෙනවා. ඒකෙන් උදැල්ල හොදගෙන ඉන්නේ අතපය හොදගෙන ඉන්නෙත් නැහැ. තාත්තා මඩ පිටින් ගෙදර එනවා. ගෙදර ඇවිදින්න අපේ ගේ පැල ඉස්සරහා තිබුණා කළුගල් කෑල්ලක්, කළුගල් පොත්තක්. අර කරේ තියාගෙන ඉන උදැල්ල ඩක් ගාලා ගහනවා ඒ කළුගල් පොත්තේ. එතකොට මඩ කැඩිලා බිමට වැටෙනවා. මම ඒ කාලේ නිකමට හිතුණා ඇයි තාත්තා මේ උදැල්ල හොදගෙන ඉන්නේ නැත්තේ? ඇයි මේ තාත්තා අතපය හොදගෙන ඉන්නේ නැත්තේ ඇලෙන් කියලා. ඒක මට තේරෙන්න මහාන වෙලා උපසම්පදා වෙන්නත් අවුරුදු 2-3කට කලින් තමයි තේරුනේ. ඒ කියන්නේ එතකොට ඔබට තේරෙනවා මට අවුරුදු 16 17 වගේ. මහාන වෙලා හිටියට ඇඟට අවුරුදු 16 17යිනේ. ආදරය කියන එක තේරෙනවා. අර උදැල්ල මෙහෙම ඩොග් ගාලා ගල් පොත්තේ ගහන්නේ අම්මට පණිවිඩයක් දෙන්න. මං ආවා කියන එකට. ඒතර අපේ අම්මා චීත්තරෙද්දෙන් කුස්සියේ ඉඳලා අත් දෙක පිහ ගෙපැලෙන් එළියට එනවා. අපේ තාත්තා ඊට පස්සේ ගේ පිටිපස්සේ තිබුණා පිනිජම්බු ගහ. ඒ පිනිජම්බු ගහේ ලෑල්ලක් ගහලා තිබුණා කණු දෙකකට. ඒකට කියන්නේ ලොවි බංකුව කියලා. ඒ ලොවි බංකුවේ ගිහින් වාඩි වෙනවා. අපේ අම්මා තාත්තට කහට හදාගෙන එනවා. ඒ කාලේ කෝප්ප නැහැ. පොල් කට්ටට. පොල් කට්ටට කහට හදාගෙන එනකොට සීනි චුට්ටකුත් අරන් එන්නේ අම්මා. හැබැයි අපේ තාත්තට දියවැඩියාව තිබුණේ නැහැ. හැබැයි තාත්තගේ අතට සීනි ගන්න බෑ. ඇයි? තාත්තගේ අතේ මඩනේ. ඒ හින්දා තාත්තා මෙහෙම වාඩි වෙලා එතනම ඉඩ ගොඩක් මෙහාට දෙනවා අම්මට වාඩි වෙන්න. ඒතර තාත්තගේ අතේ වම් අතේ තියෙන්නේ තේ පොල් කට්ට. අම්මා මේ පැත්තෙන් වාඩි වෙලා අම්මගේ වම් අතේ තමයි සීනි චුට්ටක් තියෙන්නේ. ඒ කාලේ සීනි දාලා බොන්නේ නැත්තේ තාත්තට දියවැඩියාව හින්දා නෙවෙයි. සීනි ගන්න සල්ලි නැති හින්දා. සීනි චුට්ටක් වම් අතට ගන්න අම්මා අර මඩ සහිත තාත්තට හේතු වෙනවා. තාත්තා ඒ අම්මගේ අතේ තියෙන සීනි චුට්ට ලෙව කකා තමයි අර කහට ටික බොන්නේ. ආදරය කියන්නේ මොකක්ද කියන එක මට තේරුණා එච්චර කුඩා කාලෙදී. කසාද බැඳලා ඉවර වෙන්නේ නැත්තම් ආදරයක්. ඒක තමයි ඇත්තටම ආදරය කියන්නේ. ගාමිණී මං කියන එක තේරෙනවනේ. කසාද බැඳට ඉවර වෙන්නේ නැත්තම් ඒකට තමයි ඇත්තට ආදරය කියන්නේ. කසාද බැඳලා ඉවර වෙනව නම් ඒක ආදරය නෙමෙයි. ඒකට කියන්නේ රාගය කියලා. ශෘංගාරයේ උපදින්නේ රතියෙන්. කාමය උපදින්නේ රාගයෙන්. රති කියන්නේ භාවයක්. ඒ භාවය විභාවයක් වෙලා අනුභාවයක් වෙලා व्यभिचारी භාවයක් වෙලා රසයක් උත්පාදනය වෙන්නේ. ඒකට කියන්නේ ශෘංගාරය කියලා. ඒක දිග ශාස්ත්‍රීය මාතෘකාවක්. හැබැයි කාමය උපදින්නේ රතියෙන් නෙමෙයි රාගයෙන්. රාගයත් කාමයක් දෙකට උඩින් තමයි ආදරය තියෙන්නේ. අපේ තාත්තා පොලේ යනවා දිග පාරකින් කෙටි පාරක් තියෙද්දි අපේ අයියා කියලා තිබුණ තාත්තට පොලේ යන්න එපා මං බඩු ටික ගේන්නම් කියලා. කැමති උනේ නැහැ. අම්මයි තාත්තයි දෙන්න දිග පාරකින් බදාදට විතරක් පොලේ ගිහිල්ලා හැන්ද වෙනකන් ඇවිදලා එක රටකඩිය ගොට්ටක් අරගෙන දෙන්න කකා දිග පාරෙන් හැන්දෑවේ 3 විතර වෙනකන් ඇවිදලා එනවා.
අවුරුදු 17 18 වෙලා උපසම්පදාවත් ලැබනකොට තමයි මට තේරුනේ ආදරය කියන්නේ මොකක්ද කියලා. ඒ හින්දා සමහර පිරිමින්ට තමන්ගේ භාර්යාව පිළිබඳ ආදරේ එන්න වැඩි වෙනවා. ළමයි හම්බ වෙලා ළමයින්ට ආදරය කරනකොට. ආන්ගේ වෙලාවට එච්චර කල් මොනවා හරි කියලා කතා කර කර හිටපු තමන්ගේ ප්‍රේමවන්තයාට තාත්තේ කියලා කතා කරනවා අම්මත්. චූටි දුවයි චූටි පුතයි තාත්තේ කියනකොට තාත්තා කියලා කතා කරනවා අම්මත් ඒ තාත්තට. ඒ තමයි ආදරේ හැටි. ඒකයි මං කිව්වේ ඇඟ වැහැරෙනකොටත් ඇඟ ලස්සනටම තිබිච්ච කාලේ තිබිච්ච ආදරේ එහෙමම නම් අන්න ඒකට තමයි ආදරේ කියන්නේ. බුද්ධානන්ද හඳුරකෝ where there is a life there is a love කියලා. ජීවිතය කියලා කියන්නේ ආදරයට. ආදරයක් නැත්තම් ඒක ඉන්නව නෙමෙයි. තියනවා. ඒක ඇඟක් නෙමෙයි. ඒක ජීවිතයක් නෙමෙයි. මස්තිෂ්කයේ සහිත කසේරුකාව සහිත මාංශ පේශි ගොඩක්. ඒකින්ද තාත්තෙක් වෙලත් තමන්ගේ දරුවන්ට තමන්ට දුන්නු ආදරේ පුදන ආදරණීය භාර්යාව දෙස ලබැඳි සිතින් බලමින් තමාට ප්‍රේමවන්තියක් ලෙස පෙනුණු භාර්යාවක් ලෙස පෙනුණු කෙනාවම අම්මෙක් වගේ පෙනෙනකොට දැනෙන ආදරණීය භාවයක් තාත්තා වුණත් කියලා කියන්නේ. ගාමිණී තාත්තෙක්නි. මේ ගීතය ගායනා කරන WD අමරදේව මහත්මයා, ගී පද රචනය සුනිල් ආරියරත්න මහත්මයා, සංගීතය අපේ තනු ගඟුල රෝහණ විරිසිංහ මහත්මයා. රෝහණ අයියත් මට හුඟක් සින්දුල් කරලා දීලා තිනවා. අපි එහෙනම් අහමු මේ ගීතය. තාත්තා වුණත් මාබත් සරි කරන අම්මා නුඹයි මගේ දරු දැරියන් රකින්න. තාත්තා වුණත් මාබත් සරි කරන අම්මා නුඹයි මගේ දරු දැරියන් රකින්න. මට පෙර උරුම ආලය දරු කැලට දෙමින් රැදාවල් දෙකේ වෙහෙසෙන විටදී නොවින් ඔබ දුටු මුල් දිනේවත් හද නොනැගිපෙමින් උතුරයි මසිත තව නුඹ වෙත තුරුළු වෙමින්. බැතිබර ඇඟුම් දනවන නුඹගේ සුවන අතගරු පොතුගේ මුව කමලේ ඇත නිබඳ
මා කෙනෙකු මිස නුඹ මගේ බිරිඳ ලෙස නොඇගේ ළඟින් ඉඳ මගේ කිස සිඹින සඳ තාත්තා වුණත් මා බත් සරි කරන අම්මා නුඹයි මගේ දරු දැරියන් රකින තාත්තා වුණත් මා බත් සරි කරන අම්මා නුඹයි මගේ දරු දැරියන් රකින